අර දැකලා තියෙනවද දන්නේ කාන්තාවක්ෂිනම් දන්නෝ ඒ මේ රේන්ද ගොතනොයි කියලා නූලක් හැරෙන මේ දාගෙන යන්නේ ගැට දාගෙන යන්නේ ඉතින් ඊට පස්සේ ඒකෙන් විවිධාකාර බීරලු රේන්ද අනම්මනම් ගොතනෝ එකම නූල් අරගෙන ලස්සනට ගැට දාගෙන යනවා ඉවරයක් නැහැ එන්නේ එහෙම ගැට දෙබිල්ලක් තමයි අපේ ජීවිතේ වෙන්නේ ඒක විස්තර කරනවා සිංගර් මහානමැසිමේ උඩ නූල යටට යනකොට ඉදිකට්ටේ පැටලිලා යට නූල කොක්කක් දානවනේ යටින් බොබින් එක එනේන ගානේ බොබින් එක කොක්කක් දානවනේ එතකොට හිතන්න බොබින් එකේ නූල් නැති වුනහම මොකද වෙන්නේ කියලා උඩින් නූල ගියාට මැහෙන්නේ නැහනේ එතකොට අපිට අසාර්ථකත්වයක් නේ පේන්නේ රහතන් වහන්සේගේ වෙන්නේ ඕක තමයි බොබින් එකේ නූල් නැහැ මෙහිම මහිනවා මැස්ත මහනවා නූල් බාර උඩේක නිකන් වැදුනා වගේ යනවා හැබැයි ඒක යටින් කොක්ක වදින්නේ නැහැ ඒ නිසා අපි දල බලන හැම වෙලාවෙම යටින් පොඩි කොක්කක් වදිනවා අහන හැම වෙලාවක පොඩි කොක්කක් වදිනවා ආශ්වාස කරන හැම වෙලාවෙම පොඩි කොක්කක් වදිනවා දැන් ආශ්වාස ප්‍රසව දෙක අතරමැද තියෙන රහිස්තරේදී දැන් කොක්ක වදින්න විදියක් නැහැ උඩින් එන නූල් නැහැනේ ඒක දකින්න නැතුව හිටපු ඇති අපි අපේ ජීවිතේ අපි ඒක දැකලා නැහැ දකින්නෙත් නැහැ මේ එච්චර යෙදිලා හැදී පැහැදී කෙරුවත් බලන්නත් බෑ බැලුවොත් දැක්කොත් දැනුනොත් මානසික අසහනයක් එනවා පුදුමාකාර සයිකියාට්‍රික් සිටුේෂන් එකට එනවා ඒක කියන්නේ early autistic signs කියලා නිකන් ඔටිසම් වගේ වුණා වගේ යාට තේරෙන පටන් ගන්න මේ හැම එකම බොල්නේ මේ අපි මේ කොක්ක දාන්නේ අපි වමනා වෙන්නේ ඒ නිසා මේ බොල් භාවයේ දකින්න සුළුව පණිදී දකින්න පණිදී භාවයේ දකින්න සුළුව භවනා කරන එක නාස්තික දෙයක් විදිහට තමයි අපිට පේන්නේ. ඒ නිසා දවසක් ආනන්ද ස්වාමීන් වහන්සේ බුද්ධචර්යනාසේ ජීවමාන කාලේ බික්ඛුණු පස්සෙට යනවා. එතන බික්ඛුණීන් ආරමිට ගිහලා ආනන්ද ස්වාමීන් ළඟ තෙවිලා තියෙනවා ඒ කාන්තාපක්ෂයට ලොකු ආකර්ෂණයක්. ඒකට බැනුමුත් අහලා තියෙනවා. කාශ්‍යප මහරතනසේ නිතරම බයිනවා කුමාරකයයි කියලා. ඉතින් භික්ෂුණීන් වහන්සේලා වයින්නර මහකාචී ප්‍රාතන නැසෙ මේ අපේ හාමුදුරන් කුමාරක භාෂාවෙන් කතා කරන්න දෙන්න එපයි කියලා ওই කට්ටිය පොඩි පොඩි වලි වගේ ඇතිවිලා තියෙනවා. ඒ වාර්තාගත වෙච්ච මම මේ කියන්නේ මේ කට කතා නෙවෙයි. ඉතින් එහෙම ගිය වෙලාවක භික්ෂුණීන් වහන්සේලාගෙන් අහනවා නැත්තම් එතන ඉන්න මෑණිවරුන්ගේ කොහොඳ බගිනී කොහොඳ සිව්පසේ ලැබෙනවද බණ භාවනා කරනවද අපි කියන්නේ හොඳ ඇයි හොඳයි කොහොමද හොඳින් ඉන්නවද කියලා. ඉතින් අහනකොට ඒගොල්ල කියනවා නේ ස්වාමීන් වහන්සේ ඇත්තටම බුදුහාමුදුරන් පිංසිත් දෙන්න ඔබ වහන්සේලාට පිංසිත් දෙන්න අපිට සාමාන්‍ය සිව්පසෙන් ප්‍රශ්නයක් නැහැ. අපි සෑහෙන දුරට සතිපට්ඨානේ වඩනවා කිය. එතකොට බොහොම අනුමත කරලා සාදු කියලා කියනවා එච්චරයි අපිට වෙන්න තියෙන්නේ. වෙන ගෙන්න දෙයක් නැහැ ඒ භාවනා කර මහාන උනේ ඕකටනේ ඉතින් ඒක තියෙනවා නම් හරියදම ඔක්කොම සිව්පසෙන් නැතිරන ගමන් නැහැ යැපෙන්න පුළුවන් නම් හොඳයි කියලා සතුටට වෙච්චි සතුටට බුදුරජාණන් වහන්සේට වාර්තා කරනවා. අවසරයි ස්වාමීන් වහන්සේ මම ගියා බික්කුණු පස්සේට අසවල් එකට මම ඒ සහෝදරියන්ගෙන් ඇහුවා ඒගොල්ලන්ට සාමාන්‍ය යැපෙන්න බුණා ඒගොල්ලෝ බණ භාවනා කරගෙන ඉන්නවා බුදුජානනාංශ කතාලිකන හොඳයි ආනන්ද ඒක හොඳ පණිවිඩයක් ඒ කට්ටියම කියලා දුන්නේ නැද්ද ඒගොල්ලන්ට පණිදාය භාවනා අපණිදාය භාවනා කියලා ආ ආනන්දහමඳුරන්ට ඒකට තියනවා ඒක ආනන්දහමඳුරන්නේ නැහැ බුදුජානනාංශ මතක් කරනවා ඒගොල්ලෝ භාවනාව කරනවා නම් අපණිතානුපස්සනාව කරනවාද අපණි 10යි භාවනා කියන එක දන්නවද කියලා. එතකොට ආනන්ද සාංශ කියන අනේ සාංශ මට අනුකම්පා කරන්න මන් දන්නේ නැහැ. ආ එහෙනම් මේක දැනගන්න. මේ විපස්සනා භාවනා කරනකොට හිත නන්නත්තරලා ආතපාත නැතුව යනවා. කොහෙද මොකද කවුද අපි ඇඩ්‍රස් නැහැ කියලා කියන්නේ. පිච්චරයක් ආවනේ බහුගේ කාලේ. ඇඩ්‍රස් නැතුව යනවා. එතකොට හිත වහාම හොයනවා කොහෙද ගිහලා නැතර වෙන්නේ කියලා. ඒක හරියට උපමාවකට දෙන්නේ ඉස්සර නැව කපිත්තෝ කැප්ටන්ලා යනකොට නැවේ අතරමං වුණොත් හුලඟක් ඇවිල්ලා දන්නේ දිසාට ගියොත් එයා දිසා කාකෙක් අරගෙන යනවා. ඔය කපුට කිව්වට එහෙම කියන්න එපා. ඉතින් හොඳයි ඔය කපුට ඇත්තටම. මේ දිසා කාකයා මොකද කරන්නේ? නැව අතරමං වුණොත් එයා නිදහස් කරනවා. ඉතින් අර කපුට කූඩුවේ ඉඳලා හිර වෙච්ච එක මුහුද මැදිදී විජහාට අහසට පැනලා එයා ළඟම තියෙන ගොඩ බිම හොයනවා. ඒක තමයි යාගේ ගන්න කෘත්‍යය. දැන් අද වගේ GPS තිබුණ නැහැ. අද වගේ මාලිමා යන්ත්‍ර තිබුණ නැහැ. අද වගේ තිබුණ මැප් ඇඳලා තිබුණ නැහැ නේ. ඉතින් දිසා කාකයා අර කොටු වෙලා හිටපේකන එළියට ගියාට පස්සේ අහු වුණොත් කොහේ හරි දිවයිනක් එයා ඒ දිසාවට පියාඹනවා. ඒතර කප්පිට දන්නවා දැන් අපිට යන්නේ නමක් නැහැ. කිට්ටුම තියෙන කොටු බිම මේක තමයි කියන්නේ.
ඊට පස්සේ බුදුජානක වහන්සේ අහනවා දැන් දිශාව පේන්නේ නැහැ. මුදි සාමාන්‍ය මිනිසෙකු තාඩි පහනම් හැතැම් බහයි පේන. ඒක ඇඳලා පෙන්නලා දෙන්න පුළුවන්. ඉතින් උඩට ආඩි 10ක් ගියොත් හැතැම් 10ක් පෙනේ. ඉතින් කපුටට හුඟා ගොඩ යන්න බෑනේ. ඒසොට යාට පේන හරියේ ගොඩ බිමක් නැහැ. ඒතකොට මොකද කරන්නේ? ආයෙත් ඇවිල්ලා අර නැවේම කුඹ ගහේ වහන. ඒ වගේ අපේ හිත පිට ගියාම නැවත ආවිල්ලා වහන්නේ කොහෙද? ඒක තමයි අපේ හැබෑ නිවහන. හිත නන්නත්තර වෙනවා. ඒක සමත කෙරුවත් වෙනවා, දාන දුන්නත් වෙනවා, භාවනා කෙරුවත් වෙනවා, තිල් දැක්කත් වෙනවා. විපස්සනාදී විතරක් මේක අපි ගෝචරය කරගන්න. අරමුණකට හිත දැම්මට පස්සේ හිත පිට පයින්න. පිට පැනනට පස්සේ අපිට තේරෙනවා අතරමං උණයි කියලා. අපිට තේරෙනවා නන්නත්තර උණයි කියලා. අපිට තේරෙනවා ඇඩ්‍රස් නැතුව ගියයි කියලා. එතකොට එයා ආපහු එනවා. අර දාලා ගිය තැනට. ඒ දාලා ගිය තැනක් නැත්තම් මොකද වෙන්නේ? අය නැවත එන එක තමයි පණිදිය කියන්නේ. එයා දන්නවා මෙතෙන්ට එන්න ඕනේ කියලා. ඉතින් අපි හැම වෙලාවෙම ඒ පණිදාය භාවනාවක තමයි අපි ගත කරන්නේ. හැබැයි අපණිදාය භාවනා කියලා එකක් තියෙනවා. එහෙම වෙන්න පුළුවන්. එහෙම ගියාට බය වෙන්න එපා. ඕනේ නම් ආනාපානට එන්න පුළුවන්. නැත්තම් මේ මොනක්වත්ම පේන්නේ නැති වැටකොටු බැමි නැති සීමාවල් නැති ඒ ලෝකෙම ඉන්න බලන්නේ කියලා. ඒක ආර්යම බුද්ධ වචනේ කෙලින්ම මම කියනද මන් දන්නේ. අන්නේම අපණිදායකට යන්නේ ඒ තමන්ගේ ඒ භාවනා කුසලී පිරුණට පස්සේ තේරෙනවා මට ආයෙ එන්න ඕනකමක් නැහැ. කොහේ හිටියත් එකයි. ඒක 100%ක් අංග සම්පූර්ණ වෙන්නේ නිරුපදිශේෂ නිර්වාණ ධාතුවේදී. සෞපදිශේෂකේදී පේනවා එහෙම අපිට ප්‍රතිෂ්ඨාවක් විඥාණයට අත්‍යවශ්‍යම නැහැ කියලා. ඒකට කියනවා අපපතිත්ථිත විඥානය කියලා කියනවා. ඒකට කියනවා අතම්මේතාවේ කියලා. අපි යමක් අල්ලගෙන තමයි තම්මේතාවේ හදාගන්නේ. අපි රන්මය, රිදීමය, පාෂාණමය කියලා කියන්නේ ඒ දේ හදාගන්න ගෝචර කරගත්ත දේ. අපේ හිත හැම වෙලාවෙම අපේ නම අල්ලගෙන මම පිරිමියෙක් කියාගෙන මම අතවලා කියාගෙන මම අතවලාගේ පුතා කියාගෙන අපි මොකද්ද අනන්‍යතාවයක් හදනවානේ. මම අනික් කටිය නෙවෙයි. එහෙම දෙයක් ඒ කෘත්‍රිම හදාගෙන මනුස්සය ජීවත් වුණාට ඒක අවශ්‍යම නැහැ. ඒක තමයි බුදුරජාණන් වහන්සේගේ අමුතුම මේ ඥානේ පුබ්බේ අනනුසු ඒසු ධම්මේසු කියලා කියත්තේ ඒක. ඉතින් ඒක අපිට පේන්නේ භාවනාදී අතරමං වෙන්නා වගේ. නැති වෙන්නා වගේ. ඉතින් ඒකට හරි බයක් එනවා. කයට ආස කරන කෙනාට ජීවිතයට ආස කරන කෙනාට. නමුත් භාවනා හැදීගෙන සතිය අපිට වරින් වර පේන්න පටන් ගත්ත මානපණ ගිවි ගිවි යනවා වෙනවා. මම ඉඳගෙන ඉන්නකොට මගේ කෑල්ලක් නැහැ වගේ පේනවා. සක්මන් කරනකොටත් මේක ඉබේ වෙනවා වගේ පේනවා. කෑම කෑමට හුඟ වෙලාවක මම නැහැ මෙතන. කණමිනියෙක් ඉන්නවා. මට විස්තර කරන්න පුළුවන් නේ කෑල්ලයි බත් පිරයි දෙකයි. ඊටු ටිකේදී මොකද වෙලා තියෙන්නේ? එක්කම හිත හිත ඉඳලා. එතකොට මොනවද වෙන්නේ? දන්නේ නැහැ. කැමරස දැනුණාද? දන්නේ නැහැ. මං පුංචි කාලේ අපිට අපේ ගෙදර තිබුණේ මෙතනල ওই හන්දිය වගේ යන්න කඩේ යනවා කියලා අපිට කියන්නේ දැන්ටත් එක පාවිච්චි කරනවා. ඉතින් කවුරුර ගෙදරට આવොත් අම්මා 7:15 අතර දීලා කියනවා ජහට ගිහිල්ලා තේකොල් ටිකක් අරන් වරින් කියලා. සීනි ටිකක් අරන් වරින් තේකක් හදාන්න. ඉතින් යනකොට අපිට පොඩි ගතමෙකුත් දෙනවා. ඉතින් ගිහිල්ලා කීයක් හරි ඉතුරුත්දම කඩලා හරි ටොපියක් හරි කකා තමයි අපි එන එක තමයි අපිට අම්බෙන බස් කාස්තු. ඉතින් එනකොට මට එක තැනම නතර වෙච්ච ගමන් මට මං මයිලඟ තිබුණා ගතිය හැරිලා බලනවා අසවල් හන්දියෙන් මං ආව මට මතකද කියලා. නෑ. කවුදෝ කතා කර කර ඇවිල්ලා මයිත් එක්ක. එහෙනම් අසවල් ගහ. යා ඉතින් එනවා මතකද? ඉතුරු මට හිතෙනවා ඒ හරිය මං ඇවිල්ලා තියෙනවද? එනවද නැහැ. මට 40 වෙනි උපන්දිනය වෙනකොට මම පැවිදි වෙලා මම ලොකු සාන්දර කතා කරලා කිව්වා මෙන්න මෙහෙම එකක් වුණා සාන්දර මට ඉඳපු ගා මෙහෙම නතරලා බන්නෝ දැන් අද දවසේ ගත කරනට අහවල් වෙලා ඉඳලා මේ දක්වා හැරිලා බැලුවොත් කොච්චරක් අපිට සපේලා උත්තර දෙන්න පුළුවන්. ඒකට කියනවා අපදානින සම්පායති කියලා. චරිතෙන් සපේලා කියන්න පුළුවන්. දන්නේ නැහැ. විශාල ප්‍රදේශයක් යන්නේ ඒ වෙලාවේදී වෙන කොයිද අන්‍ය විහිිත වෙලා. අපි CCTV කැමරාවක දාලා තිබුණා නම් අපි ඊට පස්සේ ආයෙ දාලා ඇක්ෂන් රීප්ලේ ස්ලෝ මෝෂන් දාලා බැලුවොත් ඒ වෙලාවේදී මම කරලා තියෙන වැඩේදී එතකොට මම කොහෙද ඉඳලා තියෙන්නේ? ඒ කරන වැඩේ නෙවෙයි. මම මතකෙට ගිහිල්ලා නැහැ. ඉතින් අපි ඒව දකින්නේ ඇත්තටම භාවනාදී වෙන අත්තරදි කියලා. ඉතින් අත්තරක් නෙමෙයි මේ හිතේ හැටි. ආන්නේ එතනදී මේ දැනගෙන දැක දැක ප්‍රතිෂ්ඨාවක් සහිතව
එහෙම නැත්නම් පණිදියක් සහිතව යන ගමනකුත් තියෙනවා. අපි ඒක වාර්තා කරනවා. ඒක රේඛීය ක්‍රමයට වැඩිනවා. මොකද අතරමැද විශාල පදාස තියෙනවා අපිට අහුවෙන්නේ නැති.